මුගලන් මහරහතන් වහන්සේට මේ ඉර සඳ අතින් ස්පර්ශ කරන්න පුළුවන්. මුගලන් මහරහතන් වහන්සේට මේ පෘථිවිය අනිත් පැත්තට පෙරලලා පෘථිවි රසය ගන්න පුළුවන්. දුර්භික්ෂයක් ආපු වෙලාවක බුදුරජාණන් වහන්සේට කියා හිටියා මුගලන් මහරහතන් වහන්සේ, ස්වාමීනි මේ මහ පොළොව අනිත් පැත්තට මං පෙරලන්නද? එතකොට බුදුරජාණන් වහන්සේ කොහොම මේ මිනිස්සුන් මේ සත්තුන්ට මොකද වෙන්නේ? ස්වාමීනි මේ පෘථිවිය වගේම අතක් මම මවලා මේ පෘථිවියේ ඉන්න සියලු සත්වයෝ මේ අතට අරගෙන මේ පෘථිවිය අනිත් පැත්ත පෙරලලා පෘථිවි රසය මතු කරලා ආයෙ තියන්නම් කිව්වා. බැරි දෙයක් කියයිද පුළුවන් දෙයද කියන්නේ? බුදුරජාණන් වහන්සේ වදාළා ඉරිදියෙන් ඔබ ඕක කළාට මේ සත්වයන්ට ඒක ගෝචර නෑ. මිනිසුන්ගේ හිත උමුතු වෙනවා කිව්ව එහෙම කළොත්. දැන් මුගලන් මහරහතන් වහන්සේට ඉරිදිහ පුළුවන්. ඒ ඉරිදියේ කළොත් ඊළඟට මොකද්ද වෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ තමයි දන්නේ. දුර ශාස්තෘන් වහන්සේ ශාස්තෘන් වහන්සේමයි. බුදුරජාණන් වහන්සේ වදාළා මිනිසුන්ගේ හිත උමුතු වෙනවා මොග්ගල්ලාන එහෙම. පේජ් එකත් ෆලෝ කරලා අපිත් එක්ක එකතු වෙන්න.